සියලු දෙනාටම සුබ දවසක් වේවා. අද අපි ගෑස් වෙල්ඩින් වල සුවිශේෂී වෙල්ඩින් එකක් කරනවා. හොඳයි. ඒ කියන්නේ ග්‍රූ වෙල්ඩින්. ග්‍රූ වෙල්ඩින් වල දැන් අපි තුනී දහඩු කරන හින්දා ග්‍රූ එක කරන්නේ නැහැ. නමුත් දහඩු ලොකු වෙනවා නම් ගේජ් ප්‍රමාණය වැඩි වෙනවා නම් අපිට සිද්ධ වෙනවා ග්‍රූ එක හරි ගස්සන්න. අපි බලමු ග්‍රූ වෙල්ඩින් වල පළවෙනි වෙල්ඩින් ජොයින්ට් එක නැත්නම් ගෑස් වෙල්ඩින් වල පළවෙනි ජොයින්ට් එක 1G පොසිෂන් එක කරන්නේ කොහොමද කියලා බලාගන්න මේක. මෙතනදී අපි තහඩු දෙක අතර වෙල්ඩින් පූර්වේ ඉඩස තියා ගන්නවා. බලමු ආප් වෙල්ඩින් වලත් අපි වෙල්ඩින් කරන පූර්වේ ඉඩස තියලා තමයි වෙල්ඩින් ටැක් කරේ. ඒ වගේම ගෑස් වෙල්ඩින් වලත් මේ ප්ලේට් දෙක අතර ඉඩසක් තියා ගන්නවා. ගෑස් වෙල්ඩින් පූර්වේ ඉඩස තියා ගන්න ඕන. තියාගෙන තමයි අපි වෙල්ඩින් එක කරන්නේ. ඒ කරද්දී අපි මෙතන භාවිතා කරන්නේ ගේජ් 18 වෙල්ඩින් තහඩුවක්. ගේජ් 18 තහඩුවට අපි මේ විදිහට ඉඩස තියාගෙන වෙල්ඩින් ටැක් හතරක් වගේ තියා ගන්නවා. වෙල්ඩින් ටැක් හතරක් විතර තියාගත්තම තහඩුව ඇදවීම අපිට නතර කරගන්න පුළුවන්. ඊළඟ වෙල්ඩින් කරද්දී මතක තියාගන්න වෙල්ඩින් ටෝච් එකක් මේ ධාරයත් අතර අංශක 60ක කෝණකින් තමයි කරගෙන යන්නේ. ඒ වගේම වෙල්ඩින් පූර්ව සහ මේ ධාරය අතර අංශක 30ක කෝණයක් තියාගෙන වෙල්ඩින් එක කරගෙන යන්න. මතක තියාගන්න වෙල්ඩින් ටෝච් එකේ දැල්ල කෙලින්ම යන්න ඕන මෙන්න මේ ධාරය දිගේ. ටෝච් එක අල්ලද්දී දැල්ල මෙහෙම පැත්තට යන්න බෑ. මොකද අපි මේ පැත්තෙන් ඉඳලා අල්ලනකොට අපේ අත හුරු තියෙන ආකාරයකට ඇල්ලුවොත් දැල්ල පැත්තකට යන්නේ. දැල්ල පැත්තට යන්න බෑ. අනිවාර්යෙන් දැල්ල යන්න ඕන මේ තහඩුවේ වෙල්ඩින් කරන ඒ ධාරය දිගේ. හොඳයි. මේකදී අපි ඔක්සිජන් සහ ඇසිටිලින් වායු දෙක භාවිතා කරන්නේ. අපි එනම් ඒ වායු දෙක භාවිතා කරලා වෙල්ඩින් එක කරන හැටි කොහොමද කියලා බලමු. අපි 1G වෙල්ඩින් එක කරන්න හදන්නේ. අපි බලමු වෙල්ඩින් එක කරන්න කොහොමද කියලා. මම ටෝච් එක පත්තු කරගත්තා. සමතුලිත දැල්ල හදා ගන්න ඕන. ඊට පස්සේ මතක ඇති ඔයාලට මම කිව්වා මේ දැල්ල මේක කෙලින් යන්න ඕන. මේ ධාරය කෙලින් මේ හිඩස තියලා අපි මේ දැන් ටැක් කරගෙන තියෙන්නේ. අපි වෙල්ඩින් එක කරලා බලමු කොහොමද කරන්නේ කියලා. වෙල්ඩින් එක කරද්දී ද්‍රව බිඳුව හදා ගන්න ඕන. හදාගෙන ද්‍රව බිඳුව උඩ තමයි කුර අරගෙන යන්නේ. එතකොට අත මේ විදිහට හැරෙන්න ඕන. හැරිලා මේ විදිහට යන්න ඕන. හොඳයි අපි වෙල්ඩින් එක කරලා බලමු. කුර තියනවා ගන්නවා. එක දිගට තියාගෙන ඉන්නේ. ද්‍රවින්දෙන් පිට කුර තියුණොත් ඔයාලට පේනවා ඇති කුර ටක් ගාලා වෙල්ඩින් වෙනවා එකට. ඒකින්ද ද්‍රව බිඳුව මතම කුර තියාගෙන වෙල්ඩින් එක කරන්න ඕන.
අඩුවේ දාර දෙක හොඳින් උණු වෙන්න ඕන. මේ ආකාරයට තමයි 1G වෙල්ඩින් එක කරන්නේ. වෙල්ඩින් කරාට පස්සේ ටෝච් එක ඉස්සෙල්ලා ඔයාලා ඔක්සිජන් කරාමේ වහලා ඊට පස්සේ ඔක්සිජන් කරාමේ වහන්න. හොඳයි. මේ ආකාරයට අපිට වෙල්ඩින් එක කරන්න පුළුවන්. අපි අනිත් පැත්ත බලමු. ඔයාලට පේන ඇති පෙනිට්‍රේෂන් උතහඩු දෙක මුණු වෙලා හොඳට පෙනිට්‍රේෂන් ඇවිල්ලා තියෙනවා. ඒ ආකාරයට තමයි අපි 1G වෙල්ඩින් එක කරන්නේ. හොඳයි. අපි ඊළාට 2G වෙල්ඩින් එක කරන්න තියෙනවා. මම ඒක ඔයාලට තව දවස් කිහිපකින් ඔයාලට පෙන්නන්න කරන විදිය. ඒක මතක් කරන්න ඕන මගේ channel එක subscribe කරන්න, share කරන්න, like එකක් දාන්න. මොන හරි කියන්න තියෙනවා නම් ඔයාලට comment එකක් දාන්න. මම අවශ්‍ය උපදෙස් ලබා දෙන්නවා.